Hi guys, අදත් මට ටිකක් ලොකු ඕඩර් එකක් තමයි තියෙන්නේ. කප්කේක් 40ක් හදන්න ඕනේ. ඒ වගේම කිලෝ එකමාර කේක් එකක් හදන්න ඕනේ. ඉතින් මම ඒකටත් එකපාරම බැටර් එක හදාගත්තා. ඊට පස්සේ මම ටිකෙන් ටික කප්කේක්ස් ටික බේක් වෙන අතරතුරම අයිසිං එක හදන්න පටන් ගත්තා. මම අයිසිං එකත් කේක් එකටයි කප්කේක්ස් වලටයි දෙකටම එකපාර හදාගත්තා. ඊට පස්සේ මම එකකින් ටිකක් අරගෙන කප්කේක්ස් වලට වෙනම පින්ක් කලර් ඇඩ් කරලා මම කප්කේක්ස් ටික අයිසිං කරන්න හදාගත්තා. කප්කේක්ස් වලට පින්ක් කලර් ෆ්ලවර්ස් දාලා මම ඒක එඩිබල් පර්ල්ස් වලින් ඩෙකොරේට් කරගත්තා. මම ඉතුරු කරගත්ත කේක් බැටර් එකට කලර්ස් ටිකෙන් ටික එකතු කරලා මම ඒවා ට්‍රේ 3කට දාලා කේක් එක බේක් කරගත්තා. කේක් එක බේක් කරගත්තට පස්සේ මම අර ඉතුරු කරගත්ත අයිසිං ටික අරගෙන මම ඒකෙන් කේක් එක කවර් කරගත්තා. ෆස්ට් කෝට් එක දාලා මම ටික වෙලාවක් ෆ්‍රිජ් එකේ තියලා තමයි සෙකන්ඩ් කෝට් එක දාගත්තේ. මට මේකෙන් පස්සේ වීඩියෝ කරගන්න බැරි වුණා. ඒ වුණාට මම ඔයගලන්ට කේක් එකේ ෆයිනල් ලුක් එක පෙන්නන්න. මේ තියෙන්නේ අද හදපු ඕඩර් එක.